දවසක් සියලුම දෙනාට අද මම පෙන්වන්න යන්නේ එම්බ්‍රොයිඩරි මැෂින් එකක් ආධාරයෙන් කොහොමද කීටයක් හදාගන්නේ කියලා. මේ මම කලින් හදාගත්ත කීටයක් මේකම තමයි මම අද ඔයගොල්ලන්ට කරලා පෙන්වන්න යන්නේ. මගේ මැෂින් එකට මම බ්‍රදර් Innovis මැෂින් එකට මම ඩිසයින් එක සිලෙක්ට් කරලා තියෙනවා. අපි බලමු ඊළඟ කොටස කොහොමද එම්බ්‍රොයිඩරි මැෂින් එකේම අහලා කොහොමද කීටයක් නිමා කරගන්නේ කියලා. ඒ වගේම මම මේ සඳහා යොදාගෙන තියෙන්නේ ලෙදර් ෆැබ්‍රික් එකක්. ඒක මම ෆ්‍රේම් එකට අලෝගෙන තියෙනවා. මේක කරන විදිය හොඳින් බලා ගන්න පුළුවන් ඔබට. අපි බලමු ඊළඟ කොටස කොහොමද වෙන්නේ කියලා. මම මේ සඳහා යොදාගෙන තියෙන්නේ සුදු පාට නූලක්. දැන් මම මැෂින් එකේ ඩිසයින් එක තියෙන නිසා මම ඒක ඔන් කරගන්න යන්නේ. දැන් මම ඔන් කරගන්නවා. මේ කොටස මෑන අතර ඔයගොල්ලන්ට මම පාදලා දෙන්නම් තව කීප ටන් කීපයක්. මම මේ ෆැබ්‍රික් එක තමයි යොදාගෙන තියෙන්නේ. ඒ වගේම මේක තමයි ඉදිරිපස නිමාව. මේක තමයි පසුපස නිමාව. මම මේකට වෙනම මේ ඉදිරිපස කොටස මැහිලා ඉවර වෙනකොට තව වෙනම ෆැබ්‍රික් කෑල්ලක් වෙන් කරගෙන තියෙනවා. ඒක පිටිපසට ඇටච් කරන්න. එතකොට තමයි මේ විදිහේ පිටිපස සම්පූර්ණයෙන්ම ලස්සන නිමාවක් එන්නේ. මේක ඉවරනකන් ඉන්න ඕනේ අපි ඒ කොටස මේ අලව ගන්න. අපි මේක මැහිලා ඉවරනකන් බලාගෙන ඉමු කොහොමද ඊළඟ කොටස යන්නේ කියලා. ඒ වගේම මේක මේ වෙළඳ පොලේ තියෙන මේක රිවර්ට් කරන්න පුළුවන් රිවර්ට් ගන්නයක්. ඒකත් මම මේ සඳහා යොදා ගන්නවා. කීටක් එකට දාන්න පුළුවන් රින් එකක් තියෙනවා. අවශ්‍ය කරන සියලුම බඩු ටික මම ළඟ තියාගෙන ඉන්නේ. මේ කොටසින් කොටස මම පහදලා දෙන්නම් ඔයගොල්ලන්ට කොහොමද වෙන්නේ කියලා. දැන් ඔයගොල්ලන්ට පේනවා ඉතින් මේක මැහෙන විදිය. මේ බ්‍රදර් මැෂින් එක ගැන මම හැඳින්වීමක් කරොත් එහෙම මේක තමයි ලෝකේ තියෙන හොඳම ලාභදායී එම්බ්‍රොයිඩරි මැෂින් අතරින්, ඒ කියන්නේ ඩොමෙස්ටික් එම්බ්‍රොයිඩරි ගෘහස්ත එම්බ්‍රොයිඩරි මැෂින් අතරින් උසස්ම තත්ත්වයෙන් යුක්ත ඉතා සහනදායී මිලකට ගන්න පුළුවන් එම්බ්‍රොයිඩරි මැෂින් එකක්. මේ මැෂින් එක මම දැනට පාවිච්චි කරනවා දීර්ඝ කාලයක ඉඳන්. මේක ඇත්ත වශයෙන්ම කියනවා නම් මේ මැෂින් එකෙන් කරන්න පුළුවන් වැඩ දහස් ගණනක් තියෙනවා. මම දැනට ඉදිරිපත් කරලා තියෙනවා කරන්න පුළුවන් වැඩ කිහිපයක්. තව ඉස්සරහටත් මම මේ ආකාරයෙන් ඔයගොල්ලන්ට වැදගත් වෙයි කියලා හිතන හුඟක් දේවල් ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඒ නිසා අනිවාර්යයෙන්ම මගේ channel එකත් එක්ක රැඳිලා ඉන්න. ඔයගොල්ලන්ට ස්වයං රැකියාවක් විදියට මේක පටන් ගන්නවා නම් ඉතා හොඳ ආදායමක් උපය ගන්න පුළුවන් ක්‍රමයක් තමයි මේ එම්බ්‍රොයිඩරි මැෂින් එකෙන් ඔයගොල්ලන්ට ඉතා හොඳ ආදායමක් උපයා ගන්න පුළුවන්. ඒ වගේම අද ගොඩක් රැකියා ප්‍රශ්නට උත්තරයක් තමයි මේ මැෂින් එක. මොකද තමන්ගෙම කියලා ස්වයං රැකියාවක් ආරම්භ කරනවා නම් ගෘහස්ත ගෘහණියන්, ඒ වගේම තව ඇඟලුම් කර්මාන්තයේ, ඒ කියන්නේ ගෙවල් වල ඇඟලුම් කර්මාන්තයේ යෙදලා ඉන්න ගෘහණියන්ට මේ මැෂින් එක ඊටාම වැදගත් වෙනවා. මම හිතනවා ඔයගොල්ලන්ට මේකෙන් කරන්න පුළුවන් බොහොමයක් තියෙනවා. අපි එකින් එක ඉගෙන ගමු කොහොමද කරන්න කියලා. මගේ දැනුම ඇත්තටම ඔයගොල්ලන්ට දෙන්න කැමතියි. මම මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මගේ වීඩියෝ එක බලලා ඔයගොල්ලන්ට අහන්න පුළුවන්. මේ මැෂින් එක සම්බන්ධව ඔයගොල්ලන්ට දැනගන්න පුළුවන් සියලුම කරුණු මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. තව හොඳම ඒ කියන්නේ නිපැයුම් කරන්න පුළුවන් තව
තව වැඩසටහන් මම ඉදිරිපත් කරන්නම්. එකින් එක අපි බලමු කොහොමද මේක ඔයගලන්ට ජීවිතේ ලබා ගන්න පුළුවන් හොඳ අත්දැකීමක් වෙයි. මේක අලුත් අත්දැකීමක්. මම දැනුවත් ලංකාවේ මේ විදිහේ ඩොමෙස්ටික් එම්බ්‍රොයිඩරි මැෂින් ඉතා සුළු ප්‍රමාණයක් තමයි තියෙන්නේ. සාමාන්‍යයෙන් එකකින් වැඩක් ගන්න කොටස ඉතාම අඩුයි. ඉතින් මගේ දැනුම උපයෝගී කරගෙන ඒගොල්ලන්ටත් යම් දෙයක් කරන්න පුළුවන් විදිහට මගේ YouTube එක හරහා මම දිනපතා නෙමෙයි මට පුළුවන් මට ඉඩ අවස්ථාව ලැබෙන විදිහට වීඩියෝ එකක් කරලා මම ඕගොල්ලෝ වෙත ඉදිරිපත් කරනවා. ඔයගොල්ලොත් මගේ YouTube එක එක්ක සම්බන්ධ වෙලා හිටියොත් එහෙම මේ ආකාරයේ මම කරන හැම අලුත් අත්දැකීමක්ම ඔයගොල්ලන්ටත් බලලා ඔයගොල්ලන්ටත් දැනුම ලබා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට ප්‍රශ්නයක් කළා ඇති මේ ඩිසයින් එක කොහොමද හදාගන්නේ කියලා. මේක ඇත්තටම මේක හදන්න වෙනම software එකක් තියෙනවා. ඒක graphic පැත්ත වගේම සමාන software එකක් තමයි. ඒක මිල අධිකයි. ඒ වුණාට සමහරක් වෙබ්සයිට් තියෙනවා ඩිසයින්ස් ඩවුන්ලෝඩ් කරලා ගන්න පුළුවන් අඩු මුදලකට. ඔබට කැමති ආකාරයේ ඩිසයින්ස් ඩවුන්ලෝඩ් කරලා ගන්න පුළුවන්. ඒ වගේම මගිනුත් ඕගොල්ලන්ට මේ ආකාරයේ ඩිසයින් එකක් හදාගන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් මටත් ඒක ඉටු කරලා දෙන්න පුළුවන්. ඒ සම්බන්ධව මම වෙනම පාඩමක් කරන්නම් කොහොමද කියලා. ඒ කියන්නේ ඩිසයින්ස් හදන විදිය මේ මැෂින් එක සම්බන්ධවත් ඔයගොල්ලන්ට මම වෙනමම දැනුමක් දෙන්නම් කොහොමද කියලා. ඒ කියන්නේ මේක ක්‍රියාවලිය පිළිබඳව මේ ක්‍රියා කරන්නේ කොහොමද මේ ගන්න පුළුවන් තැන් ඒ සම්බන්ධව මම අනිවාර්යයෙන්ම ඉදිරියට මගේ වීඩියෝ සරහා මම ඔයගොල්ලන්ට ඉදිරිපත් කරන්නම්. දැනට ඔයගොල්ලන්ට මොනවාරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයගොල්ලන්ට මේ මැෂින් එක අවශ්‍යතාවයක් තියෙනවා නම් මට මගේ YouTube එක හරහා ඔයගොල්ලෝ මාත් සමග සම්බන්ධ වෙලා මගෙන් අහලා අවශ්‍ය දේවල් දැනගන්න පුළුවන්. අපේ ඩිසයින් එක මැහිලා ඉවර වෙන්න දැන් ලං වෙනවා. දැන් පළවෙනි කලර් චේන්ජ් එක ඉවරයි. දැන් මම ඊළඟ කොටස විදියට පිටිපස්සට මේකට මේ වලන්ට පෙන්වන්න පුළුවන්. තව ලේයර් එකක් මම මේකට අලෝ ගන්නවා. මේක ඩබල් සයිඩ් සෙලෝ ටේප් එකක් දෙපැත්තම ඇලවෙනවා. මම මේ ආකාරයෙන් මේක අලෝගෙන
පිටුපස කොටසට මේක තමයි ඉදිරි පෙනුම. මම පිටිපස කොටසට මේ ආකාරයට වැහෙන්න එකක් කලවගෙන දැන් ආපහු ෆ්‍රේම් එක මම මැෂින් එක ඇතුළට ඇටච් කරගන්නවා. දැන් මම ඊළඟ කොටස මහනවා. දැන් ඔය මැහෙන්නේ මේකේ අවුට්ලයින් එක තමයි මැහෙන්නේ. ඒකෙන් තමයි අපේ කීටකේ ෆිනිෂින් එක ගන්නෙ. දැන් අපේ ඩිසයින් එක සම්පූර්ණයෙන්ම මැහිලා ඉවරයි. මම ඔයගොල්ලන්ට පෙන්වන්නම් මේ ෆ්‍රේම් එක එළියට අරගෙන. දැන් මේක අපි කරන්නේ ෆ්‍රේම් එකෙන් එළියට අරගෙන මේ අවුට්ලයින් එක හරියට එජ් එකට වෙන්න අපි කපා ගන්න ඕනේ. දැන් මම ඒ කොටස කරන විදිය ඔයගොල්ලන්ට පෙන්වන්නම්. මේක හරි පරිස්සමෙන් කරන්න ඕනේ. නූල කැපෙන්නේ නැති වෙන්න පොඩි ඉඩ ප්‍රමාණයක් තියලා තමයි කපන්න ඕනේ අපි.
මේක තමයි අපි කපාගත්ත අවුට්ලයින් එක වටේම කපාගෙන අපේ කීටැක්කියේ නිමාව. දැන් මම මේ රින් එක ඇටච් කරන්න ඕනේ. මේකට මම මේ රිවට් එක ආධාරයෙන් මුලින්ම කරන්නේ මේකට හෝල් එකක් විද ගන්නවා. දැන් අපි ඊළඟ කොටස මේ රිවට් එකේ රින් එක මේ ආකාරයට තියලා මේ විදිහට සීල් කරගන්නවා. දැන් පුළුවන් ඊට පස්සේ මේ දැන් මේ ආකාරයට මම අපිට කීයක් දාගන්න පුළුවන් විදියට මේක තමයි අපේ අවසන් නිමාව. ඔයගොල්ලන්ට පැහැදිලි ඇති දැන් කොහොමද කීටැක්කයක් හදාගන්නේ කියලා මේ එම්බ්‍රොයිඩරි මැෂින් එකක් ආධාරයෙන්. බොහොම ස්තුතියි.